බලලා ඒ කාලේ ලොකු හීන තිබුණ මේ මහා දැවැන්ත මිනිස්සුනේ ඕගොල්ලන්ගේ ඔළුව ඇතුලේ උඹලා මෙහෙ එන්න එවුන්නේ. අර ඒ ලෙවල් වල මේක කරගෙන යනකොට කාලෙත් එක්ක මොකක් හරි හේතුවක් නිසා ඒක කෙරුන්නේ නෑ. ඒකත් එක්ක ටික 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 අර තමන්ගේ ඔළුවේ තිබුණු වීරයා මැරුණා. ඇයි ඒ එහෙම වුනේ ඇයි? ඇයි ඒ හීන මැරුණේ ඇයි? ඔයගොල්ලන්ට ඇත්තටම බැරි හින්දාද නැත්නම් ඔයගොල්ලෝ ඒවට වැඩ කරේ නැති හින්දා? ඔයගොල්ලෝ හෙන ලොකුවට පටන් ගත්තනේ වැඩ. සහ බැරිත් නෑනේ. ඔයගොල්ලෝ ඕ ලෙවල් කාලේ ඉතාම හොඳට පර්ෆෝම් කරා මේ ටික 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 ඇයි අර ඒ කාලේ තමන් ගැන තිබුණු විශ්වාසය දැන් නැත්තේ ඇයි? මට පුළුවන් කියලා තියෙන ගට් ෆීලිං එක දැන් එන්නේ නැත්තේ ඇයි? ඇයි ඒ වීරයා මැරිලා තියෙන්නේ? ඇයි ඒ හීන ටික මැරිලා ගිහිල්ලා තියෙන්නේ? කොහේ හරි තැනක ඔයාට වැරදිලා තියෙන්නේ. ඒ වැරද්ද වුණ තැන් ටික හොයාගන්න. ඒ වැරදි ටික හොයලා ඒ වැරදි ටික හදලා තමන් ගැන විශ්වාසයක් ඇතුව අර මැරිච්ච හීන ටික මං ආයේ පණ ගහලා ගන්නවා කියලා වැඩේට බැහැලා කරන්න. මං කියන්නේ උඹලා එහෙම කරන්න ඕන. උඹලා එහෙම එසේ මෙසේ උන්නේ නෙමෙයි. උඹලා වැඩක් කරන්න බැරි උන්ද නෑනේ. උඹලා එහෙම චාර් වෙලා අර කවුරුත් ගණන් ගන්න නැතුව ඉස්සර නම් මේ ළමයි මෙහෙමයි දැන් නම් මෙහෙමයි කියලා එහෙම චාර් වෙන්න ඕනේ උන්. ඔයා බලන්න, ඔයා ඇනලයිස් කරලා ඔයා මැනලා බලන්න. ඔයා එහෙම ඕනද කතන්දර අහන්න? ඔයා ඒකට වර්ත් ද කියන ඒකද ඔයා මනින්න ඕන විදිහ? මිනිස්සු කියන කතන්දර සියල්ල එහෙම ඇත්ත ඕන එකක් වෙච්ච දෙන් කියලා ඉන්නවද ඔයා? ඒවට ප්‍රතිඋත්තරයක් දෙන්නේ නැද්ද? ඒවා වෙනස් කරන්න try එකක් දෙන්නේ නැද්ද? ඔයාව මිනිස්සු බලන විදිහ ඔයා වෙනස් කරලා පෙන්වන්න එහෙම උවමනාවක් නැද්ද? නිකම්ම ඉඳලා මැරිලා යන්නද ඕනේ?